පැහැදිලිනේ? එතකොට අපි ඉන්පුට් කරනවා ABC කියලා AB සංසන්දනය කරලා A කුඩයි B කියන එක හරියනවා නම් මිනි සමානයි A කියලා ගන්නවා. එහෙම නෙමෙයි නම් මිනි සමානයි B. එතකොට මෙන්න මේ පොයින්ට් එකට එනකොට මෙන්න මෙතනට එනකොට මොකද වෙන්නේ? කොහොම හරි AB දෙන්නගෙන් කුඩා එක හොයලා ඉවරයි මිනි කියලා. අපිට වැඩක් නැහැ ඒකේ Aද Bද කියලා. මිනි සමානයි කියලා අදාළ ඉලක්කම එන්නේ. තේරුණානේ? ඊට පස්සේ මොකද කරන්නේ? C කියන ඉලක්කමත් එක්ක මිනි කියන එක චෙක් කරනවා. C කුඩයිද බලනවා මිනිටයි. yes නම් මිනි එක දැන් මිනි එක නෙමේ C වල වැලියු වෙන C සමානයි මිනි කියලා දාන්න. C එක මිනි වලට ආදේශ කරනවා. හරි? එහෙම නෙමේ නම් වෙනස් කරන්න ඕනේ නැති තිබුණ එක. මුලින් හොයාගත්ත කුඩා එක ඒකමනේ. ආයි වෙනස් කරන්න ඕනේ නැති නම් no කියලා කෙලින්ම ප්‍රෝග්‍රෑම් එකේ ඊළඟ පියවරට යනවා. print mini stop. අපි උදාහරණයක් විදිහට ගත්තොත් ඉලක්කම් ටිකක් A වලට අපි 5යි මෙයාට 7යි මෙයාට 6යි කියලා ගමු. එතකොට එහෙම වුණොත් මෙතනදී මොකද වෙන්නේ? A විශාලයි B එකේදී A කියලා කියන්නේ 5යි 7යි. මොකද වෙන්නේ? එතකොට මේක කන්ඩිෂන් එක හරි. yes හින්දා මිනි කියලා කියන්නේ එහෙනම් A. එහෙනම් මේ පැත්ත වැඩ කරන්නේ. එහෙනම් ඒක 5යි. ඊට පස්සේ මෙතනට එනවා C කුඩයි මිනි එක වැඩ කරද්දී මොකද වෙන්නේ? C කියන්නේ කීයද? 6ට. මිනි කියන්නේ කීයටද? 5ට. එතකොට මේක කන්ඩිෂන් එක වැරදි. නේ? වැරදි නයි yes පැත්තේ නෙමෙයි no පැත්තෙන් යන්නේ. එතකොට මිනි එක වෙනස් වුන්නේ නැහැ. එහෙනම් මිනි කියලා අන්තිමට තියුනේ 5නේ. එතකොට 5 තමයි තිබුණේ. හරිද? එහෙම නැත්නම් මෙහෙම ගත්තොත් මෙයාට මම ගන්නවා මෙලි ඉලක්කම් ටික 8යි 4යි 7යි. එතකොට එහෙම වුණොත් A කුඩයි B එකේදී A කියලා කියන්නේ 8යි B කියලා කියන්නේ 4යි කියලා ගත්තොත් මේ කන්ඩිෂන් එක වැරදි. වැරදි නම් no පැත්තෙන් යන්නේ. එතකොට මිනි සමානයි B කියන මේ පැත්ත වැඩ කරන්නේ. එතකොට මිනි සමානයි B කියන්නේ එතකොට 4. ඊළඟ පේජයට යනකොට C කුඩයි මිනි කියන එකේදී දැන් C කියන්නේ කොහොමත් 7 මිනි කියන්නේ 4. එතකොට ඒත් ඒ කන්ඩිෂන් එක වැරදි නම් මිනි එක වෙනස් වෙන්නේ නැහැ. එතකොට මිනි එක 4යි. පැහැදිලිනේ? ඒතර ඔය වගේ අපිට මේක තමයි try run කියන්නේ. මේ වගේ චෙක් කරන එක ගියන්දා. තේරුණානේ? ඊළඟට අපි ගමු තව ඉලක්කම් ටිකක්. මෙයාට ගන්නම් මම 7යි 5යි 3යි. එතකොට අර වගේම A එකයි B එකයි චෙක් කරොත් A කියලා කියන්නේ 7යි B කියන්නේ 5යි. එතකොට මේ කන්ඩිෂන් එක වැරදි. එතකොට මිනි වෙන්නේ මේ පැත්ත. එතකොට B ඒ කියන්නේ 5යි. C මිනි එකයි චෙක් කරනවා. C කියන්නේ 3යි මිනි කියන්නේ 5යි. එතකොට මේ කන්ඩිෂන් එක හරි. හරි හින්දා මෙන්න මේක වැඩ කරන්නේ. එහෙනම් මිනි සමානයි C. එහෙනම් මිනි කියන එක 5 වෙනකොට දැන් ආදේශ වෙනවා 3. ඒතර print කරන්නේ 3. නැහැදිනේ? මොකද වැඩ කරන්නේ? ඒ සංකල්පය හරියට ලෝඩ් වටනවා නම් හරි. දැන් මේක වෙන අය මීට වඩා නිකන් ගොඩක් දාගෙන හදන ඉතින් අපරාධික. සංසන්දනය කිරීම ගොඩක් දාලා උත්තරේ ගත්ත එකි. වැරදෙනවා. අනිත් එක තමයි මෙන්න මේ මෙතන හැමතිස්සෙම මෙන්න මේ මෙතන හැමතිස්සෙම දාද්දි මම රවුන්ඩ් කරලා පෙන්නපු තැන් වල කොයි වෙලේවා සංසන්දනය කිරීම දෙක තුනක් දාන්නේ නැහැ. හරි. මෙන්න මේ වගේ. මෙහෙම සංසන්දනය කිරීම දාන සිරිතක් නැහැ. right? එහෙම තුනක් දාන්නේ නැහැ. දෙකයි දාන්න පුළුවන් හැමතිස්සෙම. මේක මතක තියාගන්න. හරි? දෙකක් තුනක් දාන්න ඕන නම් දාන්න වෙන්නේ මෙන්න මෙහෙම. A කුඩයි B and ඔන්න ඔය වගේ මොකක් හරි. ඔන්න ඔහොම මොකක් හරි දාන්න පුළුවන්. හරිද? එහෙම දාන්න පුළුවන්. එතකොට වෙන්නේ මේකෙන් උත්තරය අරගෙන මේකෙන් උත්තරය අරගෙන ඒ දෙන්නගේ ආපහු ඇන්ඩ් එකක් අරගෙන. එහෙම දාන්න පුළුවන්. එහෙම නැත්නම් අර වගේ සංසන්දනය කියන තුනක් එකපාර දාන්න බෑ. යාජකේද අපි ස්ටාර්ට් කියලා පටන් අරන් කියනවා ඉන්පුට් A, B, C. ඊට පස්සේ if A කුඩාද බලනවා B ට. then මිනි
සමානයි else එහෙම නෙමෙයි නම් මිනි සමානයි. ඒත් පැහැදිලිවම අපි මෙතන මොකද්ද කරේ? එක if එකක් ඉවර කරා. එනනේ මේ කොටස ඉවර කරා. මේ if කොටස ඉවරයි. එනනේ ඒක ඉවර කරලා අලුත් if එකක් පටන් ගන්න. ඒතර කවුරු හරි කෙනෙක් ඔගේ c කුඩයි මිනි එකයි මිනි කුඩයි c එකයි මාරුනොත් එහෙම පොඩ්ඩක් මෙතන විස්තරය වෙනස් වෙනවා. ඒ කියන්නේ මිනි කුඩයි c කියලා આવොත් එහෙම yes පැත්තට එන්නේ මිනි සමානයි මිනි කියලා ලියන්න වෙනවා. ඉස්සෝ යවන්න බෑ ඒක. ඔය සමහර අය මේක if එක ඇතුලේ if එක ලියන්න යනවා. මේක එහෙම අවශ්‍ය නැහැ. මේක if එකක් ඉවර කරලා ඊළඟ if එකට යන්න එක ලේසියි අපිට. right python coding එකේ එතකොට input abc කියන එක අපි ඒකමා int input මම ඒ කියලාම දෙන්නම් නේද? abc අපිට ඔය වගේ input දුන්නා. end if නෑ. හරිනේ? එතකොට අපිට මිනිමම් එක ඔය වගේ හොයාගන්න පුළුවන්. දුන්නා ටිකක් අර meaningful වෙනවනේ. නේ විදිහට අපිට උත්තර ගන්න පුළුවන්. එහෙනම් නෝට් කරගමු. ප්‍රශ්න අංක 3යි 4යි දෙකම ගෙදරින් කරන් එන්න. එතකොට ඒකේ ඊළඟ දවසේ පටන් ගද්දිම මම කියද්දි මේ එලියම් සටහනේ ව්‍යාජකීතේ ස්ක්‍රීන්ෂොට් එක දාන්න. Python එක ඔයාලා කම්පියුටර් එක ටයිප් කරලා බලලා රන් කරලා බැලුවත් කමක් නැහැ. බලලා ඒකේ ස්ක්‍රීන්ෂොට් එක ගිහුවත් කමක් නැහැ. එතකොට මේකේ පරාසය කියන්නේ මොකද්ද? උපරිමයයි අවමයයි අතර දැන් මේක උපරිම විශාලම සංඛ්‍යාව වෙනවා කුඩාම සංඛ්‍යාව වෙනවනේ. මේ දෙකේ වෙනසට තමයි පරාසය කියන්නේ. හරි. මේ දෙක හොයාගත්තොත් මේක හොයාගන්න පුළුවන්. ඊළඟට ඔඩ් කියන්නේ ඔත්තු සංඛ්‍යාවක් කියන්නේ
ප්‍රත්‍ය සංඛ්‍යා ඉරට සංඛ්‍යා දන්නවනේ. ප්‍රත්‍ය සංඛ්‍යා ඉරට සංඛ්‍යාව හොයන්න මොකක් හරි ක්‍රමයක් හොයාගන්න. උදාහරණයක් විදියට ඕන්න මේක මතක දෙන්නේ මොඩියුලස් කියන එක. ඒක පාවිච්චි කරා. සංඛ්‍යාවක් බෙද්දම ඉතුරු වෙන්නේ බිඳුව නම් ඒක ඉරට සංඛ්‍යාවක්. ඉතුරු වෙන්නේ 1 නම් ඒක ප්‍රත්‍ය සංඛ්‍යාවක්. ඒක ප්‍රයෝජනට අරගෙන කරන්න බලන්න. හරිනේ. එහෙනම් අපි අද පාඩම මෙතනින් අවසන් කරමු.